ඔටම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඉලෙක්ට්‍රෝ බෝයි YouTube channel එකකින්. හරි මේ තියෙන්නේ ස්පොට් ලයිට් එකේ ඔය තියෙන 3 watt light lamp එක තමයි තියෙන්නේ 3 watt ධන 16 පික් LED එකක් තියෙන ඉස්සරහේ 3 watt එක තියෙන්නේ. 4 volt 900 mAh 900 mAh hours battery එකක් තියෙන්නේ. උගන්න පේනවා මෙතන AC power socket එක තියෙනවා. මෙතන මේ charging indicate light එක මෙතන තියෙන්නේ. හරි මේක on කරලා බලමු. පත්තු වෙන්නේ නැහැ. දැල් වෙන්නේ නැහැ. හරි එහෙනම් අපි මේ ගලවගෙන බලමු මොකද තත්ත්වය කියලා. හරි දැන් මම මේක මේ විදිහට ගලවුවා. ඉස්සර ලයින් එක ගලවුවම ගන්න පේන වීදුරුවයි. එතන ඉස්රායෙලි ලයිට් එක. එතන පාසල තියෙනවා මේක ඇතුලෙත් ගැජියමැටික්ස් වගේක් තියෙනවා. මම කරන බැටරිය නිකන් තියෙනවා. බැටරිය තර නම ගහලින් ටැංකින් කියලා. බැටරිය වයර් ගැලවිලා තියෙන්නේ. අපි මම විවෘත කරගෙන බලමු. හරි ඔයගලන්ට දැන් පේනවා මම විවෘත කරගත්ත බැටරිය මේ තියෙන්නේ. මොනවා බැටරි එක කණුවක් කැඩලා. ඒක හොඳට පේනවා ඇති. කණුව මෙතනින් කැඩලා අලුත් බැටරියක් දාන්න වෙනවා. කොහොම මේක වෝල්ටේජ් සවුත් වල ඇති බැටරිය. මොකක්ද කොහම හෙල්ලි වගේ තිබ්බේ. මෙතන තියෙනවා ඔයගලන්ට ස්විච් මොඩල් එකක් තියෙන එක. එතන කේබල් දාලා තියෙන්නේ ස්විච් එකට. ටික හොඳ තත්ත්වයේ එකක් මේක. අපි සර්කිට් එකත් මේ විදිහට ගලව ගන්නවා. සම්පූර්ණයෙන්ම ගලව ගන්න එක තමයි හොඳ. හරිද? ඒක තාත්තත් සම්පූර්ණ සර්කිට් එක මම දැන් ගලවලා එළියට ගන්නවා. මම පේනවා මේකත් පේනවා ලයිට් එක මේක තමයි 18ක් LED ලයිට් තියෙන්නේ මේකේ. හරිද? මේකත් මේ පේනවනේ ඔයගලන්ට අර දිගට ඉන්න පුළුවන් විදිහට අනිත් පැත්තේ සෝලර් ලයින් එකක් තියෙනවා. එතන අනිත් පැත්තේ සෝලර් වලින් අපි charge කරගන්න පුළුවන් දවල් කාලේ. මේකත් විශේෂයි. ඉතින් මේකට යන ලයින් එක. ලයිට් එකට වෙනම සෝලර් එකෙන් අවුට් එක වෙනම. එහෙම තමයි තියෙන්නේ. මේකේ මේ ඉස්සරහ ලාම්පුව චෙක් එකක් කරගන්න. අපි මේක චෙක් කරගන්න පුළුවන් වෝල්ටේජ් එකක් දීලා කොහොමද කියලා බලතැයි. ඔයාලා බලන්න වෝල්ටේජ් එකක් දීලා පත් වෙනවද කියලා බලමු. පොඩ ඇද වෙලා වගේ තියෙනවනේ. මොකද අහුලන්න එක පාස් වෙනකොට ඒ වෙලා දින්නේ එහෙම තමයි හැදිලා තියෙන්නේ. මම වෙන මේකේ පියුස් එකකුත් තියෙනවා මෙතන. එතන ටික හොඳ තත්ත්වයක නිමාවක් තියෙනවා මේකේ. මෙතන පියුස් එකකුත් තියෙනවා. ट्रांजिस्टर එකකුත් තියෙනවා. 8050 ट्रांजिस्टर එකක් තියෙනවා. charging indicator light එක තියෙනවා. condenser එකක් තියෙනවා. මේ පැත්තේ තියෙනවා condenser එකක්. එක 155 J එකක් තියෙන 400 වෝල්ට්. මේ බලමු. මෙතන බ්‍රිජ් රෙක්ටිෆයර් තියෙනවා මෙතන. මෙතන බ්‍රිජ් රෙක්ටිෆයර් එක තමයි මේ තියෙන්නේ. මේක ඩයෝඩ් දෙක.